පාන් පිටි 3-4ක් මෙන්න මේ විදියට කොටු වලට කපා ගන්න ඕනේ. බ්‍රෙඩ් ටික ටෝස්ට් වුණාට පස්සේ බෝල් එකකට දාගමු. ෆ්‍රෙෂ් මිල්ක් කප් 3ක්, sugar කප් 1ක්, කෝන්ෆ්ලවර් කප් භාගයකුත් එකතු කරගමු. පස්සේ මෙන්න මේ විදියට හොඳට අපි මේක මික්ස් කරගමු. වැනිලා තේ හැන්දකුයි පුඩින් එක ලස්සන කරගන්න කලරින් බින්දු කිහිපයකුත් දානවා මම. තව බුද්ධිම රසවත් කරගන්න පයින්ඇපල් එසන්ස් බින්දු කිහිපයකුත් දාමු. ඊට පස්සේ මික්ස්චර් එක හොඳට බොයිල් වෙන්න දෙන්න ඕනේ. dry fruits and chopped nuts. මෙන්න මේ ගන්න thickness එක එනකම් මේක කුක් කරගන්න ඕනේ. පැයක් විතර ෆ්‍රිජ් එකේ තියාගත්ත පුඩින් එක තමයි මේ.